1985 වර්ෂයේදී එවකට හිටපු ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන මහතා විසින් දෙහිවල සත්වෝද්‍යානයේ ශ්‍රී දළදා මාළිගාවට පූජා කරපු දඟකාරයා තමයි අරිට්ට. එහෙම නැත්නම් ජනරාජා. අලංකාර දළ යුගලයකට හිමිකම් කියන ජනරාජා ශ්‍රී ලංකාව ජනරජයක් බවට පත් වූ සමයක දළදා මාළිගාවට පූජා කරපු හින්දා තමයි ජනරාජා කියලා හඳුන්වන්නේ. ඉතාමත් විශේෂිත තම ශරීර ප්‍රමාණයටත් වඩා විශාල අලංකාර දළ යුගලයකට හිමිකම් කියන ජනරාජා ශ්‍රී ලංකාවේම ඇතෙක් වීම ලොකු ආඩම්බරයක්. ඒ වගේම සාමාන්‍යයෙන් නොවැම්බර් මාසයේ සිට මාර්තු අප්‍රේල් දක්වා කාලයේ ජනරාජා තමන්ගේ මද කිපීම් කාලය ගත කරනවා. දඟකාර ගතිගුණ තියෙන මේ හස්ති රාජයා ශ්‍රී දළදා මාළිගාවේ ඇසළ පෙරහැර, රුහුණු මහා කතරගම දේවාලය, රත්නපුර සමන් දේවාලය, කෝට්ටේ රජමහා විහාරස්ථානය, බෙල්ලන්විල රජමහා විහාරස්ථානය වගේ බොහෝමයක් ප්‍රධාන පෙරහැර අලංකාර කිරීමට සහභාගී වන අපේ රටේ ඉන්න ඉතාමත් වටිනා සම්පතක්.